අද මම කතා කරන්නේ මං ඉංග්‍රීසි ඉගෙන ගත්ත ප්ලෑන් එක. අද හරියටම 2022 ජනවාරි 1 වෙනිදා අවුරුද්දේ 1 වෙනි දවස. මේ වීඩියෝ එක විනාඩි 20ක් 25ක් දික් වෙයි. මගේ කතාව මම පැහැදිලිව කියන්න. එතෙන්දී මං ඉංග්‍රීසි ඉගෙන ගන්න පාවිච්චි කරපු ට්‍රික්ස් ටිප්ස් හැම දෙයක්ම ඔයාලට කියන්නම්. ඒ වගේම වැදගත් දෙයක් කියන්න තියෙනවා මේ වීඩියෝ එකේ මම කිසිම වීඩියෝ ක්ලිප් එකක් ඇතුළත් කරන්නේ නැහැ. කිසිම ෆොටෝ එකක් ඇතුළත් කරන්නේත් නැහැ. ඔයා try කරන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න බැරි වුණොත් ඔයා තේරුම් ගන්න ඔයා කම්මැලි. ඔයාට ඉංග්‍රීසි වෙනුවෙන් ඒ වගේ පොඩි වෙලාවක්වත් වෙන් කරන්න බැරි නම් අවුරුදු ගාණක් කට්ට කාලා කැපකිරීම කළා දෙයක් ඉගෙන ගන්නත් බැරි බව මට ඒක ඇත්තටම පරීක්ෂා කරන්න ඕනේ. ඒ නිසා තමයි අවුරුද්දේ පළවෙනි වීඩියෝ එක මේ විදිහට හදන්නේ. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් නම් ඉවර වෙනකම් බලන්න. ඉවර වෙනකම් බලන වෙනුවෙන් පොඩි chance එකක් දෙන්නත් ඕනේනේ. ඉතින් යාළුවා විශේෂ කට්ටියනේ. ඉතින් ඒගොල්ලන්ට පොඩි game එකක් තියෙනවා. ඔයාලට දැන් display එකේ වචනයක් play වෙයි. මෙන්න මේ වගේ වචන මම මේ වීඩියෝ එක පුරාවටම play කරනවා. ඔයාට තියෙන මේ වචන ටික එකතු කරගෙන ලියාගෙන sentence එකක් හදන්න, වාක්‍යයක් හදන්න. ඒ වාක්‍ය මට comment කරන්න. හරියටම කවුරු හරි comment කළොත් හරි message කළොත් හරි මං එයා වෙනුවෙන් වීඩියෝ එකක් හදන්න සූදානම්. ඒ කියන්නේ ඔයා දිනුවොත් ඔයාට පුළුවන් ඔයා කැමතිම වීඩියෝ එකක් මන් ලව්ව නිර්මාණය කරවගන්න කැමතිම ටොපික් එකකින්. ඉතින් ඒකත් මතක තියාගන්න. ඒ නිසා words ටික එකතු කරගන්න ඕනේ නම් අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න සිද්ධ වෙනවා. එහෙම නැතත් පුළුවන් නම් මේ වීඩියෝ එක ඉවරනකම් අහන්න. කැමති නම් අහන්න. අකමැති නම් ඔයා තීරණය කරන්න. ඔයාට විනාඩි 20ක්වත් යොදවන්න බැයි නම් ඔයාගේ ජීවිතේදී අවුරුදු ගාණක් කැපකිරීම කළ දෙයක් ලබා ගන්න ගොඩක් අමාරු වෙනවා නේද කියලා ඔයාම චෙක් කරගන්න ලොකු අවස්ථාවක් වෙයි මේක. ඉතින් මුලින් කිව්වා වගේ මේ වීඩියෝ එකෙන් අදහස් කරන්නේ අවුරුද්දේ පළවෙනි දවසේ ගොඩක් අය මම කවුද කියලා දන්නෙත් නැහැ. ඉතින් මම ඉගෙනගත්ත දේවල් ගැන ඔයාලට වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒක නිසා තමයි ක්ලිප්ස් අඩු කරලා මේ වීඩියෝ කැමති කෙනෙක් අහපුවාව ඒක ප්‍රශ්නයක් නැහැ. අහන කට්ටියට මම ආදරේ අහන්න නැති අයටත් ඉතින් ඒ වගේම තමයි. ඉතින් ඒ නිසා try කරන්න මේ කතාව අහන්න. ඉතින් මම මුල ඉඳලම කියන්නම් මගේ life එකේ ඉංග්‍රීසි වලට සම්බන්ධ අත්දැකීම් ටික මම කොහොමද යම්කිසි දෙයක් ඉගෙන ගත්තේ කියන එක සම්බන්ධයෙන්. ඉතින් මුලින්ම ගියොත් අතීතේට මම පොඩි කාලේ ඔයගොල්ලෝ වගේම රජයේ පාසලකට ගිහිල්ලා සාමාන්‍ය විදිහට ඉගෙන ගත්ත කෙනෙක්. ෆැමිලි එකේ එහෙම ඉංග්‍රීසි පසුබිමක් නැහැ. ඒක නිසා මටත් ඔයාලට තියෙන පොඩි කාලේ බොහෝ අයට තියෙන මේ වීඩියෝ එක අහන්නේ මම දන්නවා ඉංග්‍රීසි හොඳටම පුළුවන් අය නෙමෙයි. ඉන්ටර්නැෂනල් ස්කූල් යන අය මේක අහන්නේ වැඩක් නැහැ අහලා. ඉතින් මේක අහන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න try කරන ලංකාවේ ඉන්න මගේ යාළුවෝ. ඉතින් මමත් ඔයාලා වගේම සාමාන්‍ය පාසලකට තමයි ගියේ. මම පාසල සඳහන් නොකර ඉන්න. ඒකට හේතුව ඒක පුද්ගලික ජීවිතයේ හෙලිකිරීම සහ ඒක සමහරට අවුලක් වෙන්න ඉඩ තියෙන නිසා මම පාසල සඳහන් කරන්නේ නැතුව ඉන්න. මම පාසල් කිහිපයකටම ගියා. මුලින්ම ගියේ ගමේ පොඩි ඉස්කෝලේට. ඉතින් එතෙන්දි කොහොමත් මට ඉංග්‍රීසි අධ්‍යාපනය ලොකුවට ලැබුණේ නැහැ. හැබැයි සාමාන්‍ය මූලික අධ්‍යාපනය තමයි ලැබුණේ. ඉතින් ශිෂ්‍යත්වයෙන් හොඳ ලකුණු අරගෙන මම ඊට පස්සේ රජයේ හොඳ පාසලකට ගියා. අපි කියන්නේ ජාතික පාසලකට ඇතුළත් වුණා. එතෙන්දි තමයි මට ඉංග්‍රීසි ගැන ලොකු උනන්දුවක් ඇති වුණේ. හැබැයි එතෙන්දිත් ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ නැතුව ඇති O level වෙනකම් මට හරියටම ඉංග්‍රීසි කියන සබ්ජෙක්ට් එක එපාම කරපු සබ්ජෙක්ට් එකක් වෙලා තමයි තිබ්බේ. මොකද මට ඉංග්‍රීසි වලට තමයි ලකුණු අඩුවෙන්ම තියෙන්නේ. O level වලට සාමාන්‍යයෙන් මට හොඳට පාස් වෙන්න පුළුවන් වුණාට මට ඒක එච්චරම සෙට් උන්නේ. ඔයගොල්ලෝ දන්නවා O level වල ඉංග්‍රීසි පාස් වෙනවා, ඉංග්‍රීසි කතා කරනවා අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් ඒක නිසා මට ඉස්කෝලේ යන කාලේ ඉංග්‍රීසි සම්බන්ධයෙන් ලොකු උනන්දුවක් ඇති වුණේ නැහැ. ඊට පස්සේ A level කරන්න පටන් ගත්තා ඊට පස්සේ මං හිතුවා මං කොහොම හරි යුනිවර්සිටි එකට යන්න ඕනේ කියලා. මොකද මට ඒක ලොකු හීනයක් වෙලා තිබ්බේ. ඒක නිසා මම ඒක වෙනුවෙන් ගොඩක් වැඩ කළා. ඉතින් එතෙන්දිත් මට ලොකුවට ඉංග්‍රීසි ඉගෙන ගන්න හම්බුනේ නැහැ. හැබැයි A level අවසාන වෙනකොට මට ඉංග්‍රීසි ගැන ලොකු උනන්දුවක් ඇති වුණා. මම මේක කොහොම හරි ඉගෙන ගන්න ඕනේ කියලා. ඉතින් A level ඉවරලා යුනිවර්සිටි යන්න අවුරුද්දක් විතර ගත වෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ඒ ගත වෙන කාලේ ඇතුළත තුල මං ඉංග්‍රීසි මොන හරි ඉගෙන ගන්න ඕනේ කියන අයිඩියා එක ලාවට වගේ මගේ ඔළුවේ තිබ්බා. ඉතින් මගේ හොඳම යාළුවෙක් මට කතා කළා කෝස් එකකට යන්න. මම ඉතින් කෝස් එකකට යන්නත් එච්චර කැමති වුණේ නැහැ. කොහොම හරි මම මේ කෝස් එකට ගියා. මාස 3ක විතර කෝස් එකක්. මම ඒසගේ නම කියන්නේ නැතුව ඉන්නම්. කෝස් එක තිබ්බේ ගම්පහ යම්කිසි තැනක තමයි කෝස් එක තිබ්බේ. ඉතින් හැමදාම සෙනසුරාදායි ඉරිදායි සම්පූර්ණ දවස් දෙකේ කෝස් එක දිනවා. ළමයි ගොඩක් හිටියේ නැහැ. ළමයි හිටියේ 25ක් 30ක් විතර. මාත් එක්ක ගිය යාළුවා නයි කෝස් එකෙන් හොඳට ඉගෙන ගත්තා. හැබැයි මට ඒ කෝස් එකනොත් හොඳට ඉගෙන ගන්න බැරුණා. හැබැයි මම කියනවා මගේ ජීවිතේ චේන්ජ්ම කරපු කෝස් එක. ඒ කෝස් එකේදී මට ඉංග්‍රීසි වලට වඩා මගේ ජීවිතය ගැන කියලා දුන්න සර් කෙනෙක් හරිම වටිනවා. එතෙන්දි කිව්වා එක වැදගත් කතාවක් මම ඔයාලට කියන්නම්. ඉංග්‍රීසි කියන්නේ මේ මාස
3කින් 4කින් ඉගෙන ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒකට අඩුම ගානේ අවුරුදු 5ක් විතර යනවා කියලා අවංකවම කිව්වා. ඉතින් මම මේ කතාවට ගොඩක් ගරු කරනවා. මොකද එහෙම කවුරුත් කියන්නේ නැහැ. ඇත්තට මේ දේ කළත් අපි බොරුවනේ කියන්නේ. මාස 3 ඉගෙන ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හැබැයි ඒක එහෙම ඉගෙන ගන්න බෑ. මේක කෝස් එකක්. මේක කරගෙන යන්නේ මුදල් අරමුණෙන්. ඉතින් ඒක අවංකවම කිව්වා. ඒකෙදි කිව්වා තව කතාවක් කියනවා. මේක ඉංග්‍රීසි වලට අදාළ කතාවක් නෙමෙයි. හැබැයි ඔයාගේ ජීවිතේ සමහරට මේ කතාවත් වැදගත් වෙයි. ජීවිතය කියන්නේ සල්ලි නෙමෙයි කියලා හිතුවට ඇත්තටම සල්ලි තමයි කියලත් ඒසකුව එතෙන්දිත් යම්කිසි දෙයක් තියෙනවා. මේ හැමදේම මිනිස්සු කරන්නේ අවසාන අරමුණ භෞතිකයක් වෙන්න පුළුවන්, සල්ලි වෙන්නත් පුළුවන්. ඉතින් එතනදිත් දෙයක් ගන්න පුළුවන්. මේ හැම ව්‍යාපාරයක්ම හැදිලා තියෙන්නේ සල්ලි නිසා. ඒ සල්ලි වෙනුවෙන් කියන එක මම මේ සල්ලි ගැන ලොකුවට කියනවා නෙමෙයි. එතනත් ඔයාගේ ජීවිතේට ගන්න කතාවක් තියෙනවා. ඉතින් ඒ කෝස් එකේදී ඒ වගේ ජීවිතයට සම්බන්ධ ගොඩක් දේවල් මට ඉගෙන ගන්න හම්බුණා. හැබැයි විශ්වාස කරනවා නම් විශ්වාස කරන එක්සෑම් එකකටවත් මම ගියේ නැහැ. ඒක අවසන් කළෙත් නැහැ. ඉතින් ඒ කෝස් එකෙන් මට ලබා ගන්න ලැබුණේ ජීවිත අත්දැකීම් ටික. ඊට පස්සේ තමයි කතන්දරය පටන් ගන්නෙ. දැන් යුනිවර්සිටි යන්න එනවා. යුනිවර්සිටි එක ඇතුළේදී ඉංග්‍රීසි ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම ඕනේ. මොකද සබ්ජෙක්ට්ස් තියෙන්නේ ඉංග්‍රීසියෙන් සිංහලෙන් උගන්වන්නේ නැහැ. හැබැයි පොඩි සහනයක් දීලා තිබ්බා ඉංග්‍රීසි බැරි අය වෙනුවෙන් පළවෙනි අවුරුද්දේ එක්සෑම් සිංහලෙන් ලියන්නත් පුළුවන් කියලා. ඉතින් මම ඒක එච්චර try කළේ නැහැ. කොහොමද දෙවෙනි අවුරුද්දේ ඉඳන් අපිට ලියන්න වෙන්නේ ඉංග්‍රීසියෙන් හින්දා පළවෙනි අවුරුද්දේ සිංහලෙන් ලිව්වොත් ආයි අපි සිංහල පැත්තටම තමයි වැටෙන්නේ. ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න ඕනේ කියලා මං හිතුවා. ඔයගොල්ලෝ විශ්වාස කරනවද ඒ ලෙවල් වලට ඉගෙන ගත්ත සබ්ජෙක්ට් එහෙම් පිටින්ම ඒක වෙනස් කළා ටික ඇඩ්වාන්ස් වෙලා ඉංග්‍රීසියෙන් තියෙන. ඉතින් මට හිතුණා මං ඒ ලෙවල් වලදී මේවා ඉංග්‍රීසියෙන් ඉගෙන ගත්තා නම් කොච්චර ලේසියිද කියලා. මම එක වචනයක් කියනවා මට මතක වචනයක්. ෂෙයා කිරීම කියලා වචනයක් තියෙනවා. කොමර්ස් වල මම කොමර්ස් කළේ. ෂෙයා කිරීම කියන වචනය ඉංග්‍රීසියෙන් කියන ඩිප්‍රිසියේෂන් කියලා. ඉතින් මම ඒක ඩිප්‍රිසියේෂන් කියලාම ඉගෙන ගත්තා නම් මට අතෙන්දී ෂෙයා කිරීම ඩිප්‍රිසියේෂන් කියලා මාරු කරන්න එහෙම මොකුත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එකපාරට මේ ඉංග්‍රීසි පේපර් එකේ තියෙන එක මට තේරුම් ගන්න පුළුවන්. හැබැයි අපිට ඕනේ ඉංග්‍රීසි පේපර් එකේ තියෙන එක සිංහලට හරවලා සිංහලෙන් කොමර්ස් accounting ඉගෙන ගත්ත විදිහට තමයි මේක ඉගෙන ගන්න සිද්ධ වුණේ. ඉතින් යුනිවර්සිටි කාලේ තමයි මම ඇත්තටම self study කරන්න පටන් ගත්තේ. මම එකම එක කෝස් එකකට විතරයි ගිහිල්ලා තියෙන්නේ. වෙන කිසිම කෙනෙක්ගේ පන්ති ගිහිල්ලා නැහැ. කවදාවත් ඕල වලට එක පන්තියකට ගිහිල්ලා තිනවා. පොඩි කාලේ ගමේ සර් කෙනෙක්ගේ වයසක සර් කෙනෙක්ගේ පන්තියකට ගිහිල්ලා තිනවා. ඒ ඇරෙන්න මම කවදාවත් කිසිම පන්තියකට ගිහිල්ලා නැහැ. හැබැයි ගුරුවරු 100 ගානක් එක්ක මම කතා කරලා තියෙනවා. ඒ කතා කරලා අත්දැකීම් අරන් තිනවා. දේවල් අහගෙන තිනවා. ඒ වගේම යාළුවෝ 100,000 ගානක් එක කතා කරලා ඇති. ඉංග්‍රීසි දන්න අයත් එක්ක කතා කරලා ඇති. අලුතෙන් වචන අහගෙන ඇති. මම අදටත් අලුත් වචනයක් ගැන දන්නේ නැත්නම් අවංකවම අහනවා. ඒ නිසා මම අදටත් ගුරුවරයෙක් නෙමෙයි. මගේ රැකියාව වෙනත් රැකියාවක්. ඒක මම හිතන්නේ ඔයාලට සඳහන් කරන්න අවශ්‍ය වෙනව ඇති කියලා. ඒක පුද්ගලික දෙයක් නිසා ඉංග්‍රීසි කරන්නේ විනෝදය වෙනුවෙන් සහ මගේ දැනුම අලුත් කරගන්න සහ ඔයාලා වෙනුවෙන් දෙයක් දෙන්න. ඒක මට සතුටක් නිසා. ඒ නිසා මම අදටත් දෙයක් ස්ටඩි කරනවා. ඉතින් YouTube කියන්නේ හොඳ platform එකක්. ඒක නිසා අපිට පුළුවන් ඉතින් අපේ දේවල් මේකේ අප්ලෝඩ් කරන්න. ඔයාලටත් පුළුවන් ඕනම දෙයක් මේකේ යහපත් දෙයක් අප්ලෝඩ් කරන්න. ඉතින් මම කතාව නැවතුනේ යුනිවර්සිටි කාලේනේ. ඉතින් ෆස්ට් ඉයර් එකේදී යම්කිසි ගැටලු තිබ්බ. හැබැයි සාමාන්‍ය කෙනෙකුට වඩා මට පොඩි කොන්ෆිඩන්ස් එකක් තිබ්බ. මට මේක පුළුවන් කියලා. මොකද කෝස් එකට මම ගිහිල්ලා මගේ ඔළුව ඒ පැත්තට හදාගෙන තිබ්බ හින්දා මට ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ ඉංග්‍රීසි ගමන කරගෙන යන්න. ඉතින් මම මුලින්ම try කළේ වෙබ්සයිට් එකක් තියෙනවා. ඒක YouTube channel එක. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. Let's Talk කියලා ඉන්දියන් channel එකක් තියෙනවා. මම ඒකේ links දාන්නේ නැහැ. ඔයගොල්ලෝ search කරලා බලන්න. මම කියන්නේ මේ වීඩියෝ එකේ මම කිසිම link එකක් මුකුත් දාන්නේ නැහැ. ඔයා search කරලා Let's Talk කියලා මම ඒකේ දිගටම videos බලන්න පටන් ගත්තා. ඉතින් ඉන්දියාවේ YouTube channel එකක්. ඉතින් තව ප්‍රශ්නයක් එනවනේ. ඔයා කොහොමද යුනිවර්සිටි එකේ exam ලියන්නේ මේ ඉංග්‍රීසි මෙහෙම පිටින් ඉගෙනගෙන කියලා. මම ඒකටත් පොඩි උපක්‍රමයක් තමයි පාවිච්චි කළේ. මම ගොඩක් අයට මේක personally කියලා තියෙනවා. මට call කරලා අහන අයගෙන්. මම යුනිවර්සිටි එකේ තියෙන paper එකේ subject එක කලින් හොයා ගන්නවා. අයියලාගෙන් ඉල්ලගෙන හරි නැත්නම් අපේ පොතක් තියෙන පොතේ තියෙනවා කලින් තියෙන subject ඔක්කොම ටික අපිට බලා ගන්න පුළුවන්. අවුරුදු 4ෙදිම කරන් තියෙන subject අපිට කලින් බලා ගන්න පුළුවන්. ඒක දන්නවා යුනිවර්සිටි ගිය කෙනෙක් නම් දන්නවා. ඉතින් ඒ subject එක මම search කරනවා ගෙදර ඇවිල්ලා. subject එක search කළාට පස්සේ ඒ සම්බන්ධයෙන් හදපු පිටරට English videos තියෙනවා. ඒ videos මම බලනවා. දැන් හිතන්නකෝ අපි ඉගෙන ගන්න management ගැන කියලා. එතකොට management කියලා search කළාට පස්සේ management කියන එක සම්බන්ධයෙන් උඩ තන videos එනවා. ඒ videos බලලා මම වෙනම ඒ subject එක ගැන ඉගෙන ගන්නවා. එතකොට මම lecture එකට යනකොට මම ඒ subject එක ගැන කලින් දැනගෙන යන්නේ.
කරන්නේ මොකද අර ඉංග්‍රීසියෙන් අර වීඩියෝස් ටික අහලා. ඉතින් අපිට උගන්නන ලෙක්චර් එක කරන්නේත් ඒ හා සමානම දේශනයක්. ඉතින් ඒ නිසා මම අර කලින් ඉගෙනගත්ත දේ අර ලෙක්චර් එක කියන දේ අතර ලොකු වෙනසක් නැති හින්දා මට ඒ කියන දේ බොහොම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ දෙවෙනි අවුරුද්දේදී ලොකුම ප්ලස් පොයින්ට් එකක් වුණේ මම කළේ HR සම්බන්ධ ඩිග්‍රී එකක් තමයි මම කළේ. ඒකේ සයිකොලොජි තියෙනවා. ඊට පස්සේ බිස්නස් මැනේජ්මන්ට් තියෙනවා. ඔයාලට තේරෙන කෙනෙක් නම් ඔයාලා දන්නවා ඇති යුනිවර්සිටි එකේ මේ ඩිග්‍රී එක ගැන දන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා ඇති. අපිට මේ ඩිග්‍රී එක ඇතුළේ තියෙන ගොඩක් තියරි කොටස්. තියරි කොටස් කියලා කියන්නේ ගණන් අඩුයි ගණන් 5% විතර තියෙන්නේ. 95%ක්ම තියෙන්නේ තියරි කොටස්. සිද්ධාන්ත තියෙන්නේ. ඉතින් මේ සිද්ධාන්ත තියෙන ඒවා කියවන්න පුළුවන් ඒවා අහන්න පුළුවන්. ඉතින් වැඩිපුරම තියෙන ඉංග්‍රීසියෙන් ලියන්න ඉංග්‍රීසියෙන් කියවන්න. ඉතින් ඒකත් ලොකුම ප්ලස් පොයින්ට් එකක් වෙනවා. මොකද HR කියන්නේ මිනිස්සුන්ගේ ජීවිතයට සම්බන්ධ දෙයක් නේ. මිනිස්සු පාලනය කරන එක පිරිස් කළමනාකරණයනේ HR කියලා කියන්නේ. ඉතින් එතෙන්දී අපිට පුළුවන් මිනිස්සු ගැන කියවන්න, මිනිස්සු කොහොමද බඳවගන්නේ, ජොබ් එකේ කොහොමද හැසිරෙන්නේ, ඔවා සම්බන්ධ ගොඩක් දේවල් ඉංග්‍රීසි වලින් කියවන්න පුළුවන්. මෙහෙම කියවනකොට අපිට බොහොම ලේසි ඉංග්‍රීසි වලට යොමු වෙන්න. මොකද ප්‍රායෝගික ජීවිතයේ තියෙන ප්‍රායෝගිකම සබ්ජෙක්ට් එක තමයි HRM කියන්නේ. ගොඩක් දුරට අපේ ජීවිතයට සම්බන්ධයිනේ. ඉතින් අනිත් සබ්ජෙක්ට් එකක් ගත්තොත් ගොඩක් සම්බන්ධ නැහැ. දන්නවා මෙඩිකල් ෆැකල්ටි එකේ ඉන්න කෙනෙක් නම් නැත්නම් ඉංජිනේරින් කරන කෙනෙක් නම් ඒක ඍජුවම ඩිරෙක්ට්ලි සම්බන්ධ වෙන්නේ නැහැ නේ සාමාන්‍ය ලයිෆ් එකට. දැන් මෙඩිකල් වචන අදාළ වෙන්නේ ඒ අදාළ තැනට විතරයි. හැබැයි HRM වල තියෙන වචන සාමාන්‍ය ලෝකේ හැමතැනම තියෙන වචන. මොකද මිනිස්සුන්ගේ ප්‍රශ්න හැමතැනම තියෙනවා. මිනිස්සු රැකියාව සම්බන්ධ ප්‍රශ්න හැමතැනම තියෙනවා. ඉතින් ඒක නිසා ඒක ගැන ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න එක බොහොම ලේසි සහ සාමාන්‍යයෙන් මොනවා හරි ඉගෙන ගත්තත් අතෙන්දී මට එක්සෑම් එකේ ලියන්නත් පුළුවන්. ඉතින් ඒක ලොකු ප්ලස් පොයින්ට් එකක් වුණා. මම සමහර එක්සෑම් වලට කිසිම දෙයක් පාඩම් කරන්නේ නැහැ. ඒකේ මාතෘකා ටික බලාගෙන යනවා. මාතෘකා ටිකට අවශ්‍ය දේවල් මම ඉංග්‍රීසි වලින් දන්නවා. ඉතින් ඉංග්‍රීසි වලින් දැනගත්තට පස්සේ ඒක එක්සෑම් එකට ලියන්න මාරම ලේසි. ඒ නිසා එක්සෑම් ගොඩ දාගන්න පුළුවන් වුණා අර ඉංග්‍රීසි වෙනම ඉගෙන ගන්න එක සම්බන්ධයෙන්. ඉතින් කොහොම අවුරුදු 3-4ක් යනකොට යුනිවර්සිටි එකේ ඉංග්‍රීසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා ඔයාලට තේරෙනවනේ. ඉතින් ඊට පස්සේ තියෙන ලොකුම ප්‍රශ්න තමයි මේ රැකියාව නැත්නම් ජොබ් මාකට් එකට කොහොමද අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න කියන එක සම්බන්ධයෙන්. ගොඩක් අයට එන ප්‍රශ්නයක් තමයි ඩිග්‍රී එක පුළුවන්. ඒකේ තියෙන තියරි කොටස් ඔක්කොම පුළුවන්. ඒ වුණාට ජොබ් එකකට යන්න ගියාම හිර වෙනවා, ඉන්ටර්විව් එකේදී හිර වෙනවා කියන එක. මම මෙතෙන්දිත් පොඩි ඇඩ්වයිස් එකක් දෙන්නම් මම පාවිච්චි කරපු. කවදාවත් ඔයාගේ CV එකෙන් තීරණය වෙන්නේ නැහැ ඔයා ඒ ජොබ් එකට ගන්නවද කියන එක. ඒක තීරණය වෙන්නේ ඔයා ළඟ තියෙන ස්කිල්. ඒක මෙන්න මේ විදිහට තේරුම් ගන්නකො. ඔයා ව්‍යාපාරයක අයිතිකාරයෙක් කියලා හිතනවා දැන් බිස්නස් එකක් කරන කෙනෙක්. ඔයාගේ බිස්නස් එකට බඳව ගන්නේ හොඳටම වැඩ කරන්න පුළුවන් අයද? හොඳටම ක්වොලිෆිකේෂන්, පේපර් ක්වොලිෆිකේෂන් තියන අයද? ඔයා බඳව ගන්නේ හොඳටම වැඩ කරන්න පුළුවන් අය. ඔයාට ඇත්තටම වැඩක් නැහැ. යාට ඩිග්‍රියක් තියෙනවද? යාට ඉංග්‍රීසි පුළුවන්ද කියන එක සම්බන්ධයෙන් ලොකු වැදගත්කමක් නැහැ. ජොබ් එකට අදාළ වැඩේ යාට හොඳින් කරන්න පුළුවන් නම් ඔයාට යාව වටිනවා. ඉතින් ඔයා මේක තේරුම් ගන්න ඕනේ බිස්නස් කාර්යයේ පැත්තෙන්. ඉතින් ඒක නිසා තමයි ගොඩක් අයට මේ ජොබ් එකක් කරන්න ගියාම පැටලෙන්නේ. ඒගොල්ලන්ගේ ක්වොලිෆිකේෂන්ස් තියෙනවා, ගොඩක් එක්සෑම් කරනවා. හැබැයි ජොබ් එකට අදාළ කරන සුදුසුකම් නැහැ. ඉතින් මම මේකත් කලින් තීරණය කරලා තිබ්බ නිසා මට බොහොම පහසුවෙන් හොඳ රැකියාවකට යන්නත් පුළුවන් වුණා. දැන් මම රැකියාවක් කරන්නේ නැහැ. මගේ ව්‍යාපාරයක් කරනවා. ඒක වෙනම කතාවක්. මම හිතන්නේ ඒක මෙතෙන්ට අදාළ කතාවක් වෙයි කියලා. ඉතින් දැන් ඔයාලට තේරෙනවනේ ඔයා පොතෙන් ඉංග්‍රීසි ඉගෙන ගත්තට වැඩක් නැහැ. ජොබ් එකේ කතා කරන ඉංග්‍රීසි ඔයාට මේල් එකක් යවන්න ඕන වෙනද? අන්න ඒ වගේ සම්බන්ධයෙන් තමයි ඔයාට ඉංග්‍රීසි වැදගත් වෙන හිතන්න මම HR සම්බන්ධ කරලා මේක කියන්න. HR වලට ඉංග්‍රීසි වැදගත් වෙන්නේ සේවකයෙක් බඳව ගන්න කතන්දරේ ඔයාට ඉන්ටර්වයුව කරන්න ඉංග්‍රීසි අවශ්‍ය වෙනවා. එයාගේ ඩේටාබේස් එක ඇතුළත් කරන්න ඉංග්‍රීසි අවශ්‍ය වෙනවා. එයාට මේල් එකක් දාන්නොත් ඒක ලියන්න ඔයාට ඉංග්‍රීසි අවශ්‍ය වෙනවා. මේක ඔෆිස් එකේ පැකේජ් එකත් එක්ක සමහර software එකත් එක්ක ඔයාට වෙනස් විදිහට ට්‍රේනින් වෙලා ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඔයාට ඩිග්‍රී එකේදී ඉගෙන ගත්ත බොහෝ දේවල් ජොබ් එකේදී ඔයාට වළංගු වෙන්නේ නැහැ. ඔන්න ඕක තමයි ඔයා අමාරුවෙන් තේරුම් ගන්න ඕන සත්‍ය. මම මේක පොඩි කාලෙදිම තේරුම් ගත්තා. මොකද ව්‍යාපාරයක් යන විදිය, ව්‍යාපාරයක් හැසිරෙන විදිය අපිට තේරුම් ගන්න පුළුවන්. විශේෂයෙන්ම තව දෙයක් තියෙනවා. ඔයා ඉන්ටර්විව් එකේදී ඔයාව බඳව ගන්නේ ඔයාගේ තියෙන ක්වොලිෆිකේෂන්, ස්කිල් වලට විතරක්ම නෙමෙයි. හිතන්න ඔයාට කැමති කියලා ඉන්ටර්විව් කරන කෙනා. ඉතින් ඒ ඉන්ටර්විව් කරන කෙනා ඔයාට කැමති නම් ඒත් ඔයාව බඳව ගන්නවා. ඉතින් මේවා කවුරුත් කතා කරන්නේ නැති අඳුරු සත්‍යයන්. ඉතින් ඔයාගේ වෙන හැකියාවන් තියෙනවා. ඔයාට පුළුවන් නම් කවුරු හරි ඉම්ප්‍රෙස් කරන්න, කාගේ හරි හිත දිනා ගන්න. මේකත් අමතර සුදුසුකමක් වෙනවා. ඔයාට හොඳ රැකියාවක් හොයාගන්න නැත්නම් ව්‍යාපාරයක් කරන්න. එතකොට මේ යුනිවර්සිටි ඉවර වෙලා තමයි මගේ හරිම ඉංග්‍රීසි ගමන පටන් ගන්න. ඊට පස්සේ මට විවේක කාලයක් ලැබෙනවා. මොකද අධ්‍යාපන සම්පූර්ණයෙන්ම ඉවරයි. එතකොට මට පොඩි රැකියාවක් කරන ගමන් මේ කතන්දරේ හරියටම ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මම වෙබ්සයිට් එකෙන් සම්පූර්ණයෙන්ම self learning කරන්න පටන් ගත්තා. YouTube කියන්නේ සම්පූර්ණයෙන්ම ලෝකේ තියෙන ලොකුම යුනිවර්සිටි එක, Google එක වගේම ලෝකේ තියෙන ලොකුම යුනිවර්සිටි එක තමයි අන්තර්ජාලය
කියලා කියන්නේ මේකේ හැම දෙයක්ම තියෙනවා. ගොඩක් අය ලංකාවේ කන්ටෙන්ට් ඇතුළත් කළේ නැති වුණාට පිටරට ඕන තරම් කන්ටෙන්ට් තියෙනවා YouTube එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඕනම සබ්ජෙක්ට් එකක් සම්බන්ධයෙන්. ඉතින් මම ආස කරන ගොඩක් සබ්ජෙක්ට් සම්බන්ධයෙන් මම දිනපතා වීඩියෝස් බලන්න පටන් ගත්තා. මම මේක මාස කිහිපයක් මාස 6ක් 7ක් එක දිගටම කරගෙන ගියා. මෙතෙන්දි වැදගත් පොයින්ට් එකක් මට ඔයාලට පෙන්වන්න පුළුවන්. ඔයා එක දිගට දෙයක් කරනකොට ඔයාගේ අනිත් ජීවිතේ බැලන්ස් කරගන්නේ කොහොමද? ඇත්තට මේ බැලන්ස් කරනවා කියන එක සම්බන්ධයෙන් මම දන්නේ නැහැ. මම මේක විශ්වාස කරන්නේ නැහැ මනුස්සයෙකුට ජීවිතේ බැලන්ස් කරන්න පුළුවන් කියලා. මනුස්සයෙක් විවාහ වුණ නැත්නම් ආදර සම්බන්ධතාවයක් පැවැතුන නැත්නම් යාළුවොත් එක්ක රවුම් ගහන්න යනවා නම් ඇත්තට මෙයාට සාර්ථක දෙයක් ඇචීව් කරගන්න බෑ. මේ ලෝකේ සාර්ථකවම දේවල් කරපු මිනිස්සුන්ගේ ෆැමිලි ලයිෆ් එක ගොඩක් අසාර්ථක. මම කියන්නේ ඔයාගේ ෆැමිලි ලයිෆ් එක හරි ඔයාගේ ආදර ජීවිතය හරි අසාර්ථක කරගන්න කියලා. ඉතින් ඒක නෙමෙයි මං කියන්නේ ඔයා දෙයක් ඇචීව් කරනවා නම් ඔයා ටාගට් එකකට යනවා නම් ඒකට බාධා වෙන අනිත් දේවල් අයින් කරන්න. ඔයාට තව කාට හරි මැසේජ් කරන ගමන් තව කවර හරි මේන්ටේන් කරන ගමන් ඔයාගේ ටාගට් එකට යන්න බෑ. මේ වගේ තද තියෙන ෆර්ම් ඩිසිෂන්ස් කියලා ඉංග්‍රීසි වල කියන්නේ ඔයාට මේවා ගන්න බැයි නම් ඔයාට සාර්ථක වෙන්න බෑ ඇත්ත වශයෙන්ම. ඔයා කොච්චර විශ්වාස කළත් ඔයා ගොඩක් ආදරය කරන කෙනෙක් එක්ක ඔයාගේ සාමාන්‍ය ජීවිතය පවත්වාගෙන යන්න පුළුවන් සාර්ථක වෙන්න පුළුවන් කියලා සමහර විට ඒක බැරි වෙන්න පුළුවන්. ඔයාව 100% තේරුම් ගත්ත කෙනෙක් ඔයාගේ ගෝල් එකට උදව් වෙන කෙනෙක් ඔයාට හම්බුනොත් ඔයාට ඒක කරගෙන යන්න පුළුවන්. මම මේ කියන්නේ බොයිෆ්‍රෙන්ඩ් හරි ගර්ල්ෆ්‍රෙන්ඩ් ගැන විතරක් නෙමෙයි සමහරට ඔයාගේ ෆැමිලි එකේ අය පාව ඔයාට බාධා වෙන්න පුළුවන්. මේ බාධා ඔයාට පුළුවන් විදිහට අයින් කරගන්න ඔයාගේ ටාගට් එකට එක දිගට යන්න. මේක අඳුරු කතාවක් ටිකක් අමුතු කතාවක් අමාරු කතාවක් වෙන්න පුළුවන්. හැබැයි මේක තමයි ඇත්ත කතාව. මම එක දිගටම මාස කිහිපයක් අවුරුද්දක් වැඩ කළා මගේ සියලුම සම්බන්ධතා නවත්තලා. එහෙම කළාට පස්සේ මට මේක තේරෙන්න පටන් ගත්තා. මේකේ තියෙන සිස්ටම් එක යම්කිසි ප්‍රමාණයකට තේරෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මට දැනුණා මම එක දිගට කතා කරනකොට මට දිගටම කතා කරගන්න යන්න පුළුවන් බව. මේක මම අද කළා හෙට වෙච්ච වැඩක් නෙමෙයි. අර සර් කියපු විදිහට එයා 2013 මට කියපු කතාව මට 2018 විතර වෙනකොට තමයි තහවුරුනේ. ඒ කියන්නේ ඇත්තටම අවුරුදු 5ක් විතර ගත වෙලා මට හරියටම මම කැමති මට පුළුවන් විදිහට ඉංග්‍රීසි කතා කරන්න. හැබැයි මගේ ගමන තාමත් ඉවර නෑ. මට තව යන්න දුර ගමනක් තියෙනවා. ඉතින් මම අදටත් ප්‍රැක්ටිස් කරනවා. මගේ තව ටාගට් තියෙනවා. ඒ වගේම මම වැඩ කරනවා. මෙතෙන්දි ඔයත් ඔයාගේ ෆැමිලි එක වගේ ලව් ලයිෆ් එක නැත්නම් යාළුවෝ බැලන්ස් කරන්න යන්න එපා. එහෙම කළොත් ඔයාට මුලින්ම ගෝල් එකට යන්න බැරි වෙනවා. ඔයා මුලින්ම ගෝල් එකක් හදාගෙන ඒකට ගිහිල්ලා ඉවර කරන්න. ඊට පස්සේ අර දේවල් පටන් ගන්න. මේ දේවල් කවදාවත් එකට බැලන්ස් කළොත් ඔයාට කරගෙන යන්න බෑ. පොතක් තියෙනවා one thing කියලා. ඔයා එක දෙයක් කළොත් තමයි ඔයා සාර්ථක වෙන්නේ. ඒක හරියට බිස්නස් එකත් එක්ක ජොබ් එකක් කළොත් ඔයාට හොඳටම තේරෙනවා අසාර්ථක වෙනවා කියලා. ඔයාගේ මොළය දෙකට බෙදෙනවා. ඔයා බිස්නස් එක ගැනත් හිතනවා, ජොබ් එක ගැනත් හිතනවා. ඉතින් එහෙම කළොත් එක පැත්තකින් ඉස්සරහට යන්න තියෙන chance එක නැති වෙනවා. අපි උදාහරණයක් විදිහට ගමු. ඔයා ජොබ් එකේ විතරක් වැඩ කළොත් ඔයා ඊළඟ ප්‍රොමෝෂන් එකට ඔයාගේ බොස් හොඳින් ආශ්‍රය කරනවා වෙන්න පුළුවන්. ස්කිල් ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. අලුත් දේවල් හිතනවා වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් කළොත් ඔයාට බොහොම පහසුවෙන් ඉහළටම යන්න පුළුවන්. ඔයා ජොබ් එකක් එක්ක බිස්නස් එකක් කරනවා නම් බිස්නස් එකේ දේවල් සතියන්ත ගැන හිතන්න ඕනේ. ඉතින් එතකොට ජොබ් එකේ සතියන්තේ වැඩක් තිබ්බොත් ඔයාට යන්න බැරි වෙනවා. මේ වගේ දෙකට බෙදෙනකොට ඔයාට බිස්නස් එකයි ජොබ් එකයි එක තැනම තමයි තියෙන්නේ. සාර්ථක කරගන්න බැරි වෙලා යනවා.